Pay and Go app එක ඩවුන්ලෝඩ් කරලා පළවෙනි පේමන්ට් එක කරන්න කලින් මුලින්ම චෙක් කරන්න ඕනේ දේවල් තුනක් තියෙනවා. ඒ ගැන ඔබ දැන සිටියාද? මුලින්ම ඔයාගේ බැංක් ඇකවුන්ට් එක Just Pay එකට ඇක්ටිව් වෙලා තියෙන්න ඕනේ. ඊළඟට බැංක් එක රෙජිස්ටර් වුණු මොබයිල් නම්බර් එකෙන්ම ඉන්ටර්නෙට් එකට කනෙක්ට් වෙලා ඉන්න ඕනේ. ඔයාට ඒ නම්බර් එකෙන් මොබයිල් ඩේටා යූස් කරන්න වගේම ඒ නම්බර් එකෙන් හොට්ස්පොට් යූස් කරන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයා බැංක් එකට දීලා තියෙන NIC number එක රෙඩි කරගෙන තියාගෙන ඉන්න. Pay and Go app එක ඕපන් කරලා More tap කරන්න. ඊට පස්සේ cards and accounts වලට යන්න. බැංක් account එක ළඟ තියෙන plus icon එක ක්ලික් කරන්න. ඊට පස්සේ Just Pay bank list එකෙන් ඔයාගේ බැංක් එක සිලෙක්ට් කරන්න. ඊළඟට ඔයාගේ full name එක, ඒ වගේම NIC number එක සහ account number එක බැංක් එකේ තියෙන විදියටම එන්ටර් කරන්න. දැන් බැංක් එකෙන් එන OTP number එක එන්ටර් කරන්න. ඊට පස්සේ agree button එක ක්ලික් කරලා setup එක කම්ප්ලීට් කරන්න. ඇප් එක ක්ලෝස් කරලා ආයෙ ලොගින් වුණාම ඔයාගේ බැංක් account එක ඇප් එකට ලින්ක් වෙලා තියෙනවා. දැන් ඔයාගේ බැංක් account එක Pay and Go එක ලින්ක් වෙලා ට්‍රාන්සැක්ෂන් කරන්න රෙඩි. මොනවා හරි ප්‍රශ්නයක් ආවොත් මෝර් වලට ගිහිල්ලා සපෝට් චැට් ටැප් කරලා ඒ ප්‍රශ්නය අපිට යොමු කරන්න. තවත් මේ වගේ Pay and Go tips බලන්න අපිව ෆලෝ කරලා තියාගන්න.